හොඳයි සුබදසක් කියලා පිළිගන්න මෙත අපි Tronic කියලා සියලු දෙනාම Deemantha Tronic YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනහලා දෙන්නේ මෙන්න මේ JBL එක එහෙම නැත්නම් JBL එක කියන්න බෑ මේකට Bluetooth speaker එකක්. ඉතින් මේ Bluetooth speaker එක වැඩ කරන්නේ නැහැ. වැඩ කරන්නේ නැහැ කියන්නේ මේක on වෙනවා. on වුණාට මේකේ බැටරි බහලා තියෙනවා. Bluetooth mode. ඉතින් ඔයගලන්ට පේනද මෙතන USB port එකවත් නැහැ මේකේ. ඉතින් USB port එකක් නැහැ මේකේ. ඉතින් අද අපි කරන්න යන්නේ මේක USB port එකක් ගහන්න පුළුවන් නම් USB port එකක් ගහන්න. නැත්නම් මේක charge කරන්න පුළුවන් විදිහට අපි මේක හදාගමු. ඉතින් ඒක තමයි අද වීඩියෝ එකෙන් ගේන්නේ. එහෙනම් මම මේක කෑලි වලට ගලවගෙන මේකේ circuit එකත් එක්ක වීඩියෝ එකෙන් එන්න. හරි යාළුවනේ මේ තියෙන්නේ circuit එක. ඉතින් සර්කිට් එක ඔයගලන්ට පේන ඇති මෙතන නැහැ කිසිම දෙයක් පාත් කඩාගෙන ගිහිල්ලා තමයි තියෙන්නේ. ඉතින් දැන් අපි මේකට මොකද්ද කරන්නේ? පේනනේ පාත් කඩාගෙන ගිහිල්ලා තියෙන්නේ. හැබැයි ඉතුරු වෙලා තියෙන අපිට ලයින් එක ඇද ගන්න පුළුවන් ගේමක් නැතුව. මොකද මේ මෙතන පාත් ටික පේන්න තියෙනවා හොඳට. ඩොට් ටික. ඉතින් මේකට හරියන පින් එකක් හොයාගන්න ඕන. මේකට මං ගාම තිබුණ යාළුවනේ පොඩි පින් එකක් මේ මම ටග් ගාලේ කරගෙන ඉන්න. හරි යාළුවනේ මම අයිටම් එක හොයාගෙන ආවා. මේ තියෙන සර්කිට් එක TV 4056 charging board එකක්. මේ board එක වැඩ කරන්නේ නැහැ. මම මේකේ ලයිට් එකක් ගලවලා කලින් වීඩියෝ එකක් කරා power bank එක ලයිට් එක change කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඒකේ micro USB port එක තියෙනවා. ඉතින් micro USB port එක pin 5 මේකෙත් pin 5. ඉතින් මම මේක පරිස්සමට remove කරගන්නම් මේ board එකෙන්. කරලා අපි මේ board එකට දාලා කොහොම හරි මේක පාස් කරගමු. මම ඉස්සෙල්ලා මේක flux ටිකක් දාලා ඉන්න. මට හිතෙනවා මේකද අනිත් පැත්තෙන් ගලවන්න. මම මේක අනිත් පැත්තට ගලවන්න බලන්නම් කොහොම හරි. මම මේක ලස්සනට ගලව ගන්න වීඩියෝ චුට්ටක් ස්පීඩ් කරනවා. නේ පොඩ් ගන්න එක හීට් එක 340ක් විතර දාලා එයා එක 3 වගේ තියලා මම මේක ගලව ගන්නවා. බෝඩ් එක අනිත් පැත්තෙන් තමයි මම මේක ගලව ගන්න ලස්සනට. එනදි ලස්සනට ගැලවිලා ආවා. ලස්සනට ගැලවිලා ආවා අපි පින් එක. නැත්නම් කිසිම අවුලක් නැතුව ලස්සනට ගැලවුණා. අපි බලමු දැන් මේකට මේක තියලා කොහොමද පාස්සන්නේ කියලා. පොඩ්ඩක් කවුල් මේක අපිට මොකද්ද මේකට කරන්නේ? මේක ඉස්සෙල්ලා මේ උඩ තියෙන මේවා ටිකක් අපි ඒ ටික කොට සුද්ධ කරගෙන ඉන්නේ. මෙන්න මෙතන මේ ලයින් ටිකක් තියෙනවා මම ඒක පොඩ්ඩක් සුද්ධ කරගන්න. මේ කොහොමද වැඩි කොට දාගන්නත් එපේ.
ෆ්ලක්ස් ටිකක් දාලා මෙතනට ඊයන් ටිකක් අල්ලගමුනේ. ini dia lah. Jadi emang yang litak baunya penyitnya gitu. බඩු වැඩමන්ඩි චාචින් පෝට් එක එන ගේමත් දිල ගාගත්ත කොහොමහරි. මොකද මෙතන මේ ලයින් ටික කැඩලා හින්දා කම්බි දිග්ගමදී පොඩි පොඩි ප්‍රශ්න තියෙනවා. අමාරුවෙන් යන්තම් කොහොම හරි ගේම ගහගත්තා. කරන්න දෙයක් නැහැ. සුපර් ග්ලූ හරි මොන හරි ගම් තියර නම් අනිවාර්යෙන්ම ලවන්න වෙනවා. ඉතින් යන්තම් චාර්ජින් පෝට් එක ගහගත්තා. වැඩ වක්කර පොඩි සද්දයක් එනවා. අපි ඒක බලමු පස්සේ. චාර්ජින් පෝට් එකේ වැඩි හරි කියන්නේ. හරි යාළුවනේ, ඔන්න එහෙනම් අපි කියපු විදිහටම ඉතින් කොහොම හරි ගොඩක් අමාරුවෙන් මේකේ චාර්ජින් පෝට් එක ගහගත්තා, පාස්ස ගත්තා. ඉතින් ටිකක් අමාරු වුණා වැඩේ. මොකද ලයින් ටිකත් එක්ක ගැලවිලා ගිහිල්ලා තිබිච්ච හින්දා. ඉතින් වැඩේ කොහොම හරි කොට දාත්තා. එහෙනම් වීඩියෝ එක බලපු ඔයගලන්ට බොහොම ස්තුතියි. ඉතින් තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් මතකතුව දැම්ම පල්ලෙහා දෙන subscribe button එක click කරන්න. එහෙනම් අපි අදට ගිහින් එන්න.